හයි අපි අද කතා කරන්න යන්නේ NLP එහෙම නැත්නම් text input අද අපි කරන්නේ අපි මේ වැඩේ කරන්න ඕනේ ඒවා ටික set up කරගන්න ඕනේ ඒවා ටික කරන්න අපිට ඕනේ Python කියන එක දන්නේ නැත්නම් Python කියන්නේ high level programming language එකක් ඒ කියන්නේ high level කියන්නේ ඉංග්‍රීසි භාෂාවට අපි කතා කරන්නේ තියෙන ඉංග්‍රීසි වලට ගොඩක් සමීප එකක් ඒක තමයි high level කියන්නේ මේ වැඩි කතාව වුණ අපි කොහොමද ඒක download කරන්නේ ඔයාලට ඒක download කරගන්න ඕනේ Python site එකට ගිහිල්ලා ඒක download කරගන්න පුළුවන් Python latest version එක නැත්නම් ඔයාලට Microsoft Store එකට ගිහිල්ලා ඒක download කරගන්න පුළුවන් කොයි විදිහකට කරත් තාම පුළුවන් නෑ ඔයාලට Jupyter Notebook එක හරි නැත්නම් VS Code එක හරි download කරන්න පුළුවන් මේ දෙක ඔයාලා download කරගත්තාට පස්සේ මම පොඩි ෂෝට් කෑලි ටිකක් දාන්න කොහොමද download කරගන්නේ කියලා ඔයාලා ඒ ටික download කරගත්තාට පස්සේ ඔයාලට තියෙන libraries ටික download කරගන්න ඕනේ එකට ඕන මම libraries ටික දාලා තියන්නම් ඊට පස්සේ ටික download කරගන්න අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද මොනවද මේ තියෙන කරන්න තියෙන දේවල් කියලා